ඈ උඹ මනෝමලි අක්කට FB account එකක් හදලා දුන්නේ. ඔව් පුදුම වදයක් බං දුන්නේ, මාර වදයක් දුන්නේ, හදලා දීපන් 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 මල්ලි කියලා. කොහොම ඉන්නේ? මචං මම දැම්මේ මනෝමලීනේ. ඔව්. MM නේ. MM. MM නේ. MM දාලා දැම්ම මචං උම්මා කැටේ. කවුද? උම්මා. උම්මා? උම්මා නෙවෙයි. උම්මා කැටේ. උම්මා උම්මා. උම්බක්කේ වගේ. උම්බක්කේ වගේ. හරි. මේ සර් ඔමිට මේ ඉන්නේ ඔය ඉන්නේ කොහොමද? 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 ඒ මේ කොහොමද පළවෙනිම දාලා තියෙන මොකද? හිඳිමි පිළිකඩ කකා මලකඩ. හිඳිමි පිළකඩ. පිළකඩ කකා මලකඩ. බොංචි කඩ කඩ දිවිය තනිකඩ. මනෝමලි අක්කා තනිකඩ නෑනේ බං. තනිකඩ කියන්නේ බං මෙහෙමයි, කතාවට බැඳලා අර මේ කියලා දැම්මොත් එහෙම වීව්ස් නැති වෙනවා. කෙලින්ම Facebook down වෙනවා. ඒ තමයි මචං තනිකඩ කියන එක තමයි පෙන්වන්න ඕන. ඒක තමයි ගැම්ම. එහෙමයි. ඔව්. මේ කවියුත් දාලා බලහන්. කියවා. සෝරි සෝරි. මට යම් මඟුල. මනෝමලි මම වැමිකම් කනම්ගේ. ඈ. රුවින් කිසිම අඩුවකු තියනවද ඇඟේ? ඒ කොහොමද? හැමෝම කියන්නේ ඇක්ටින් කෙනෙක් වගේ නිළියක් කියලා හිතන් ඉන්නේ. කවුරුද එල්ලෙන්න එන්නේ කරේ මග. මගේ උපදෙස් මත ඔක්කොම ඉතින් බලපන් වීව්ස්. ඒ ඒ මා ඒ බලන් ඒකේ ලයික් නිකන් මෙහෙම මෙහෙ මෙහෙම ඒවා 34 ඒ උන්ට හાર્ට් තියෙනවනේ බං 280ක්. 280ක් කොහොමද? ෂෙයාර්ස් තියෙනවා මෙහෙම ගියපුවා තියෙනවා 383. මොනිටයිසේෂන් එනකොට කොහොමද මේක? ඔව් මොනිටයිසේෂන් එද්දි මෙහෙ පවුල හොඳට තියෙයි. පවුල තියෙ වෙන අහක..